අයිබෝන් වාට මතක ඇති මීට සතියකට විතර කලින් Infinix සමාගම අලුත්ම ඩිවයිස් එක විදිහට මෙන්න මේ Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එක රිලීස් වුණා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බජට් රේන්ජ් එකත් ඒ වගේම මිඩ් රේන්ජ් එකේ තියෙන හොඳ ස්පෙක්ස් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙන්න මේක මිල ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 44990ක වගේ මුදලකට. ඉතින් ඔයා කොහේ මිලදී ගත්තත් ගන්න හම්බ වෙන්නේ මේකේ ඩිවයිස් එක විතරයි. නමුත් ඔයා මෙන්න මේකේ AI tech එකේ මිලදී ගත්තොත් ගොඩක් හොඳ මට්ටමේ gift pack එකකුත් දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ නම්බර් එකට කෝල් එකක් දාලා මේ ස්මාර්ට්ෆෝන් එක වගේම තවත් ස්මාර්ට් ගැජට් ඒ වගේම ස්මාර්ට්ෆෝන් වගේ දේවල් ඔන්ලයින් මිලදී ගන්න. ඉතින් ඔන්ලයින් කුවට ඔයාලට පුළුවන් මේක බැංක් ට්‍රාන්ස්ෆර් එකක් එහෙම නැත්නම් ඩිපොසිට් කරලා ගන්නවා වගේම කෑෂ් ඔන් ඩෙලිවරි පාසුකම මෙයාලට තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ gift pack එකක් එක තමයි ගොඩක් ස්මාර්ට්ෆෝන් මේ AI tech එකෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි මුලින්ම අපි එහෙනම් මෙන්න මේ Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරන් බලමු මේ බොක්ස් එක ඇතුලේ තියෙන සහ මේක gift pack එකත් අපිට මොනවද හම්බ වෙන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හොඳයි මුලින් මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරන්න කලින් දෙයක් කියන්න තියෙනවා. මොකද මෙන්න මේ වීඩියෝ එක ඔයා බලන ටයිම් එක වෙද්දි සමහර විට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කම්පැනි එකකින් මිල වෙනස් වීමක් වෙන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට මිල දී ගන්න පුළුවන් වෙන්නේ ඒ වෙලාවේ කම්පැනියෙන් දාලා තියෙන ප්‍රයිස් එක සමහර විට තව සතියකින් දෙකකින් මේකේ ප්‍රයිස් එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒකත් පොඩ්ඩක් අයිඩියා එකේ තියාගෙන මුලින්ම අපි බලමු මේකේ බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් AI tech එකේ අපිට මෙන්න මේ වගේ ටිකක් ලොකු බොක්ස් එකකින් තමයි අපිට පැකේජ් එක හම්බ වෙන්නේ. ඉතින් මේක ඕපන් කරගත්තු ගාම අපිට මුලින් බලා ගන්න පුළුවන් වෙනවා ටෙම්පරඩ් ග්ලාස් එකක්. ඒ වගේම Infinix face mask එකක් බලා ගන්න පුළුවන්. මේකෙත් අපිට AI tech කියලා ගහලා තිනවා. ඒ වගේම 10000 mAh power bank එකකුත් බලා ගන්න පුළුවන්. වගේම අපේ device එක බලා ගන්න පුළුවන්. ඒ වගේම tripod එකක් වගේම තවත් celebrate net bank එකකුත් අපිට මෙන්න මේ AI tech එකේ gift pack එක විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ මට්ටමේ gift pack එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක අපිට AI tech එකේ හම්බ වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එකේ box එක අතර ගත්තොත් මේකේ අපිට වෙනදා තිබ්බ box එක නෙමෙයි සම්පූර්ණයෙන්ම කොළපාට බොක්ස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මුඩින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා 6GB RAM එකක 128GB internal storage එකක් තියෙනවා. වගේම මේ බොක්ස් එකේ පිටිපස්සේ මේ ෆෝන් එකේ main key features කීපයක් බලා ගන්න පුළුවන්. කොහොමද මේක ඉටි කවරේ අයින් කරලා බොක්ස් එක ඕපන් කරගත්තු ගමන් අපිට මුලින් බලා ගන්න පුළුවන් වෙනවා අපේ device එක. ඉතින් මේක මම පොඩ්ඩක් පැත්තකින් තියාගත්තට පස්සේ තවත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්කන බුක්ලට් එකක් වගේම තවත් $6 එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්කගෙන සිලිකන් බෑක් කවර් එක. ඉතින් මේකත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. වගේම 18V fast charger එකත් එක්ක USB type C cable එකකුත් මෙන්න මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට box එක ගැන කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් අපි දැන් කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක නැත්නම් Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එකේ මේ ඩිසයින් එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක සහ කලර් එක ගැන කතා කරොත් මගේ ළඟ තියෙන මේකේ green wave කියන කලර් එක. ඉතින් ඔයාලට පේනවා ඇති පොඩි wave ගතියක් එහෙම නැත්නම් පොඩි wave design එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ wave එක light එකට reflect වෙනකොට ටිකක් අමුතුම ලස්සනක් අපිට මේ ඩිසයින් එක බලා ගන්න පුළුවන්. වගේම මේක කැමරා සෙටප් එකත් මෙයාලට ආවේනික ගොඩක්ම හොඳ මට්ටමේ යුනික් ඩිසයින් එකකින් හදලා තියෙනවා. ඒ වගේම ඊට හැපෙන්න අපිට රියර් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකත් ගොඩක් හොඳ මට්ටමේ ස්පීඩ් එකක් තියෙන ෆින්ගර්ප්‍රින්ට් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම මේ බෑක් එක සම්පූර්ණයෙන්ම ග්ලොසි ෆිනිෂ් එකක්. ඉතින් ඒ නිසා ඉක්මනට හීරෙන්නේ බලනවා. ඒ වගේම ඉක්මනට ෆින්ගර්ප්‍රින්ට් හිටිනවා, ඩස්ට් එක හිටිනවා. ඉතින් ඒ නිසා මේ ස්මාර්ට්ෆෝන් එකත් තියෙන බෑක් කවර් එක පාවිච්චි කරන්න කියලා මම ඔයගලට කියනවා. ඒ වගේම මේකේ බටන් ඇන්ඩ් පෝට්ස් ගැන කතා කරොත් දකුණු පැත්තේ වොලියුම් බ්ලොකර් එක පවර් කී එක බලා ගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා අපිට බලා ගන්න පුළුවන් වෙනවා 3.5mm ඔඩියෝ පෝට් එක, මේන් මයික්‍රොෆෝන් එක, USB type C පෝට් එක වගේම මේන් ස්පීකර් එක බලා ගන්න පුළුවන්. මේක ඩුවල් ස්ටීරියෝ සවුන්ඩ් සෙටප් එකක් තියෙනවා. ඒ වගේම වම් අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා SIM tray එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ SIM tray එකට nano SIM දෙකක් වගේම micro SD card එකක් දාලා ඔයාට extend කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම උඩ අත පැත්තේ නම් අපිට කිසිම noise cancellation microphone එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. වගේම මේකේ earpiece එකෙම තමයි මේකේ second ස්පීකර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් ගොඩක්ම හොඳ මට්ටමේ සවුන්ඩ් එකක් බලා ගන්න පුළුවන්. කොහොමද මේකේ සවුන්ඩ් එක ගැන කතා කරද්දී මේන් ස්පීකර් එකේ ගොඩක් හොඳ මට්ටමේ සවුන්ඩ් එකක් තියෙනවා. ඒ වගේම earpiece එකෙත් අපිට ගොඩක් හොඳ මට්ටමේ සවුන්ඩ් එකක් තියෙනවා. නමුත් මේන් ස්පීකර් එකේ තරම් ටිකක් ලොකු ලවුඩ් සවුන්ඩ් එකක් earpiece එකේ තියෙන ස්පීකර් එක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. නමුත් ගොඩක් හොඳ මට්ටමේ ඩුවල් ස්ටීරියෝ සවුන්ඩ් සෙටප් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. කොහොමද මේකේ බිල්ඩ් ක්වොලිටි ගැන කතා කරොත් Infinix ලගේ මම පාවිච්චි කරපු ගොඩක් හොඳ මට්ටමේ hard design එකක් තියෙන. එහෙම නැත්නම් hard build එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේක හඳුනන්න පුළුවන්. මොකද මේ ෆෝන් එක මෙන්න මෙහෙම තද කරත් ලේසියෙන් නම් කැඩෙන ඩිවයිස් එකක් නෙමෙයි. ගොඩක් හොඳ මට්ටමේ බිල්ඩ් එකක් තමයි මෙන්න මේ Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොමද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මේ ප්‍රයිස් එක ගන්න පුළුවන් තවත් හොඳ මට්ටමේ
ඩිස්ප්ලේ එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා අඟල් 6.78ක Full HD+ 90Hz refresh rate එකක් තියෙන IPS LCD ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් Full HD පැනල් එකක් තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ ඩීටේල් එකක් එක්ක ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. ඒ වගේම 90Hz refresh rate එකක් තියෙන නිසා මේක ස්මූත් එකේම නැත්තම් මේක software අතර ස්මූත් එක ගොඩක් හොඳ මට්ටම බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වෙනකොට high refresh rate එකක් තියෙන ගේම් එකක් ප්ලේ කරගන්නවා නම් ගොඩක් හොඳ මට්ටමේ ස්මූත් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 180Hz touch sampling rate එකකුත් තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ ස්මූත් එකක් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. කොහොමුණත් මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ IPS පැනල් එකක්. ඉතින් මේකේ AMOLED පැනල් එකක් තරම් නැති වුණත් ගොඩක් හොඳ මට්ටමේ vibrant colors මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් AMOLED පැනල් එකේ තියෙන saturated color මෙන්න මේකේ බලා ගන්න හම්බෙන්නේ නැතුණාට ගොඩක් හොඳ මට්ටමේ කලර් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ නැත්නම් Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එකේ මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ outdoor visibility ගැන කතා කරත් ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන් වුණා මට. මොකද 500 nits වගේ ගොඩක් හොඳ මට්ටමේ peak time brightness level එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් කොහොමද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මේ brightness level එක ගොඩක් හොඳ මට්ටම perform කරා. මොකද මට ඇත්තටම viewing angles පවා ගොඩක් හොඳ මට්ටම මෙන්න මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා ඇත්තටම මේ price එකට ගන්න පුළුවන් හොඳ ඩිස්ප්ලේ එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එක. හොඳයි මම කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ ඊළඟට කැමරා පාර්ට් එක මොන වගේද කියලා කතා කරන්න. ඉතින් මේක අපිට මේන් කැමරා සෙටප් එක ට්‍රිපල් කැමරා සෙටප් එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් 50 megapixel f1.6 අපේජ් එකක් තියෙන wide lens එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 8 megapixel AI sensor එකක් වගේම 2 megapixel bokeh sensor එකක් මේකේ මේන් කැමරා සෙටප් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 8 megapixel f2.0 අපේජ් එකක් තියෙන selfie කැමරාවකුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. කොහොමවත් මේකේ 1.6 අපේජ් එකක් තියෙන wide lens එකක් තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ ඩීටේල් එකක් එක්ක ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ ෆොටෝස් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැප්චර් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ night mode එක ගැන කතා කරලා ගොඩක් හොඳ මට්ටමේ night photos මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැප්චර් කරගන්න පුළුවන්. මොකද night mode එකේ ගොඩක් හොඳ මට්ටමේ ඩීටේල් ඉම්ප්‍රූව් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ selfie කැමරාව ගැන කතා කරත් average මට්ටමේ තමයි selfie කැමරාව නම් බලා ගන්න පුළුවන් වෙන්නේ. ලොකු ඩීටේල් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි ගොඩක් හොඳ මට්ටමේ light condition එකක් තියෙනවා නම් average මට්ටමේ හොඳ selfie photo එකක් කැප්චර් කරගන්න පුළුවන්. කොහොම වුණත් average මට්ටමේ තියෙන ගොඩක් හොඳ කැමරා setup එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක වාට ලංකාවේ මිලදී ගන්න පුළුවන් වෙන්නේ එක version එකක් විතරයි. ඉතින් ඒක තමයි මේකේ 6GB RAM එකක් එක්ක 128GB internal storage එකක්. ඉතින් ඔයාලට මේක storage එක මදි නම් ඔයාලට පුළුවන් තවත් SD card එකක් එහෙම නැත්නම් micro SD card එකක් දාලා ඔයාගේ storage එක තවදුරටත් extend කරගන්න. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට Android 11 version එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකට උඩින් base වෙච්ච Infinix ලගේ XOS 7.6 version එකක් තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ software experience එකක් ගන්න පුළුවන්. කිසිම lag එකක් ඒ වගේම කිසිම bug එකක් නම් මට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනකොට මේ software එකේ බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ මට්ටමේ software experience එක තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක විශේෂ වෙන්න ප්‍රධාන දෙයක් තමයි මෙන්න මේකේ තියෙන chipset එක. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙනවා MediaTek Helio G88 කියන 12 nanometer gaming chipset එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ මට්ටමේ perform කරන chipset එකක්. මොකද මේ වෙනකොට තියෙන ගොඩක් හොඳ මට්ටමේ games play කරගන්න පුළුවන්. මොකද මේකේ GPU එක ගත්තත් අපිට Mali G52 කියන GPU එක තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ graphic quality එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ game play කරගන්නකොට අපිට බලා ගන්න හම්බ වෙනවා. හොඳයි අවසානයේ කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරිය මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ 5000 mAh බැටරි එකක්. ඒ වගේම 18 watt fast charging system එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකකුත් අපිට 18 watt fast charging adapter එකක් හම්බ වෙනවා. ඉතින් මේකේ බැටරි level එක ගැන කතා කරත් ඔයාලට පැය 7ක් පැය 8ක් වගේ ගොඩක් හොඳ මට්ටමේ screen time එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියාගන්න පුළුවන්. ඒ වගේම මේ 18 watt fast charger පාවිච්චි කළා නම් ඔයාලට සාමාන්‍යයෙන් පැයකමාරක් ඒ වගේම පැයක් විනාඩි 45ක් වගේ යාවේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක full charge කරගන්න. ඉතින් කොහොම වුණත් ගොඩක් හොඳ මට්ටමේ බැටරි level එකක් තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා average මට්ටමේ ෆෝන් එක පාවිච්චි කරනවා නම් දවසක් පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ බැටරියක් තමයි මෙන්න මේ Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි මෙන්න මේ Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එක ගැන අපිට ප්‍රධාන වශයෙන්ම කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 44990කට ගොඩක් හොඳ මට්ටමේ ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. hard build එකක් තියෙන. ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් වගේම
ගොඩක් හොඳ මට්ටම perform කරන්න පුළුවන් chipset එකක් වගේම average මට්ටමේ තියෙන කැමරා එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 44990කට ඔයාලට AI tech එකෙන් මිලදී ගන්නවා වගේම AI tech එකෙන් ඔයාලට ගොඩක් හොඳ මට්ටමේ gift pack එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක හම්බ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ numbers වලට call එකක් දාලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක order කරන්න ඔයාලට deposit කරලා වගේම cash on delivery පාසුකම වෙනුත් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක AI tech එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකද තියෙන්නේ මෙන්න මේ Infinix Hot 11s ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් ඔයා ඇත්තට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවාද? ඒ වගේම ඔයාගේ අදහස පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තමත් SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක click කරලා ඊට එපැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒ වගේම follow කරන්න මම Instagram එකේ Facebook එකේ. ඉතින් මේ වීඩියෝ වලට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.